සෘද්ධිමත් භික්ෂූන් අතර මොග්ගල්ලාන අග්‍රයි කියලා. ඒ නිසා මේ තීර්ථකයන් දමනය කරන්න ප්‍රාතිහාර්ය පාන්නට මාහට පවරන්න. මොග්ගල්ලාන ඔබ කොහොමද ප්‍රාතිහාර්ය පාන්නේ? ඔන්න අහගන්න මුගලන් මහරහතන් වහන්සේගේ ඉර්ධියේ තරම. ස්වාමීනි, යොදුන් 84,000ක් වතුරෙන් යට තියෙන, යොදුන් 84,000ක් වතුරෙන් උඩ තියෙන මහා මේරු පර්වතය මම අරගෙන තල ඇටයක් හිර කරගන්නවා වගේ මගේ දත් අස්සේ හිර කරගන්නවා කියලා. එතකොට තමන්ගේ ශරීරය කොච්චර විශාල කරන්න පුළුවන්. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ, මේ මහ පොළොව වගේම අතක් මම මවලා මේ මහ පොළොවේ ඉන්න සියලුම ජීවීන් මේ අතට අරගෙන මේ මහ පොළොව අනිත් පැත්ත පෙරලන්න පුළුවන්. මහා මේරුව පර්වතය අතට අරගෙන පෘථුවිය ඒක උඩින් තියලා කුඩයක් අතින් ගත්ත භික්ෂුවක් සක්මන් කරනවා වගේ මං සක්මන් කරන්නම් කිව්වා. මේ ඉර හඳ කරත්ත රෝදයකට වගේ තියාගන්නම් කිව්වා. මේ වලාකුළකින් වැසී ඇති ඉර මඬල අද ඔය ලැජ්ජාවට වැහිලා වගේ මුගලන් මහරහතන් වහන්සේ මෙහෙම අතින් ස්පර්ශ කළා. මේ ඉර මෙහෙම ඇල්ලුවා අතින්. සඳ මඬල මෙහෙම අතින් ඇල්ලුවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ මොග්ගල්ලානට ප්‍රාතිහාර්ය පාන්න දෙන්න කිව්වා. මොග්ගල්ලාන මේ ගන්ධබ්බ වෘක්ෂ මූලයේ ප්‍රාතිහාර්ය පාන කටයුත්ත මට පැවරිච්ච දෙයක්. ඔබ කියපු දේවල් ඔබට කරන්න පුළුවන් බව හැබෑව. නමුත් මොග්ගල්ලාන මේ වෙලාවේ ඒකට සුදුසු කාලය නෙවෙයි. එදා බුදුරජාණන් වහන්සේ සක්දෙවිඳුට තණ්හාව ක්ෂය කර ගැනීම පිණිසයි දහම් දෙසුවේ. සාධුකාර දිදී සක්දෙවිඳු අහගෙන හිටියා. එතනින් ධර්ම කතාවෙන් අනතුරු අතුරුදහන් වෙලා ගියා. අපගේ මහා මුගලන් මහරහතන් වහන්සේට හිතුණා මේ ශක්‍ර දේවේන්ද්‍රයා මේ ගැඹුරු බණක් ඇහුවේ ඇත්තටම මේ ශක්‍රයාට මේක තේරුණාද දන්නේ නෑ. මෙයාට මේ බණ තේරුණාද කියලා මම අහන්න ඕන කියලා. බුදුරජාණන් වහන්සේ ගාවින් අතුරුදහන් වුණා. වෛජයන්ත ප්‍රාසාදය ළඟ පහළ වුණා. වෛජයන්ත ප්‍රාසාදය කියන්නේ ඒ ප්‍රාසාදයේ වහලවල් 1000ක් තියෙනවා. කොත් 1000ක් තියෙනවා. තනිකර මැණික් වලින් තියෙන්නේ. ස්වර්ණ රත්තරන්ෙන් කැටයම් කරලා තියෙන්නේ සක්දෙවිඳුගේ මාලිගාව. වෛජයන්ත ප්‍රාසාදයේ විජයොත්පහය සිංහල වචනේ විජයොත්පහය. සුරාසුර යුද්ධෙන් ජයගත්ත නිසා සක්දෙවිඳුට ඒ මාලිගාව පහළ වුණේ. මුගලන් මහරහතන් වහන්සේ පහළ වෙනකොට සක්දෙවිඳු දිව්‍ය අප්සරාවෝ ටිකත් එක්ක පිරිවරාගෙන ඉන්නවා. මේ දැන් ටිකකට කලින් බණ අහපු කෙනා මේ දිව්‍ය අප්සරාවෝ මැද. මුගලන් මහරහතන් වහන්සේ වඩිනවා දැකලා සක්දෙවිඳු ගිහිල්ලා වන්දනා කළා. ස්වාමීනි වඩින්න වඩින්න කියලා. සක්දෙවිඳුනි මම පැමිණි බුදුරජාණන් වහන්සේ ගාම්භීර ධර්මයක් තණ්හාව ක්ෂය කිරීම ගැන වදාළේ. ඔබට ඒක කොහොමද වැටහුණේ? අනේ ස්වාමීනි ඒක මට තේරුණා. අනේ වඩින්නකෝ. මේ මාලිගාව රත්තරන්. බිම තනිකර මැණික්. මේ ආසනේ පளிඟු. මේ ආසනේ වෛරෝණි. බොහොම හොඳයි, බොහොම හොඳයි ශක්‍ර දේවේන්ද්‍රේ. ශක්‍ර දේවේන්ද්‍රේ මම ආවේ බුදුරජාණන් වහන්සේ තණ්හාව ක්ෂය කිරීම ගැන ධර්මයක් වදාළා. ඒක ඔබට වැටහුණාද කියලා සාකච්ඡා කරන්න. අනේ ස්වාමීනි දහම් කතාවක් සිද්ධ වුණා. මේ වඩින්නකො වඩින්නකො මෙන්න මේ පැත්තෙන් තමයි මේ කාමර වලට පාරවල් තියෙන්නේ. බොහොම හොඳයි, බොහොම හොඳයි සක්දෙවිඳුනි. සක්දෙවිඳුනි මම පැමිණියේ බුදුරජාණන් වහන්සේ තණ්හාව ක්ෂය කිරීම ගැන දහමක් වදාළා. ඒ දහම ඔබට තේරුණාද දන්නේ නැහැ කියලා. ස්වාමීනි මේ මාලිගාවේ කුළු ගෙවල් 1000ක් තියෙනවා. කොත් 1000ක් තියෙනවා. මුගලන් මහරහතන් වහන්සේ කල්පනා කළා මේ සක්‍රයා මේ මාලිගාව ගැන මං කියන්නේ. මං මොහුව සංවේගයට පත් කරන්න ඕන කියලා. එසැනින් මුගලන් මහරහතන් වහන්සේ වෛජයන්ත ප්‍රාසාදයෙන් එළියට ඇවිල්ලා වෛජයන්ත ප්‍රාසාදේ පාදමට මහ පොට ඇඟිල්ලෙන් ගැහුවා. මහ පොට ඇඟිල්ලෙන් තට්ටු කරනකොට මේ වෛජයන්ත ප්‍රාසාදේ කම්පා වුණා. සෙලවෙන්න ගත්තා. තොටිල්ලක් වගේ එහෙට මෙහෙට සෙලවෙන්න ගත්තා. දිව්‍ය අප්සරාවෝ යටි ගිරියෙන් කෑ ගැහුවා. ඒ මාලිගාව ඇස්සේ දිව්‍යාංගනාවෝ කී දෙනෙක් ඉන්නවද? 16 ලක්ෂයක් විතර ඉන්නවා. අම්මෝ කියලා. ශක්‍ර දේවේන්ද්‍රයා 16 ලක්ෂයක් එක හඬින් යටිගිරියෙන් කෑ ගහනකොට මුළු දිව්‍ය ලෝකෙම කම්පා වෙලා ගියා. බවලත්තුන්ගේ කෑ ගැහිල්ලක් දන්නවනේ. ලොමු දැහැ ගැන්වුණා. සක්දෙවිඳු මුගලන් මහරහතන් වහන්සේ ළඟ වැඳලා ඇහුවා, ස්වාමීනි අර ඉස්සෙල්ලා අහපු ප්‍රශ්නේ මොකක්ද කියලා. දැන් තමයි ඒක ඔළුවට ආවේ. තණ්හාව ගෙවා දැමීම ගැන දහම අසද්දී ඒ ගැන ප්‍රමාද වූ සක්දෙවිඳුව සංවේගයට පත් කරන්න කුළු ගෙවල් දහසකින් යුතු සක්දෙවිඳුගේ වෛජයන්ත ප්‍රාසාදය මහා පොට ඇඟිල්ලෙන් යම් භික්ෂුවක් සෙලෙව්වාද ඒ අපගේ මහා මොග්ගල්ලාන.